Hi guys, welcome back to our YouTube channel. ඔන්න ඉතින් කිව්වා වගේම අදත් අලුත් වීඩියෝ එකක් අරන් අපි ආවා. මම මේ වීඩියෝ එක කරන වෙලාව වෙද්දි අපිට සබ්ස්ක්‍රයිබර්ස්ලා 29 දෙනෙක් එකතු වෙලා තියෙනවා. ගොඩාක් ස්තුතියි. අපිව විශ්වාස කරලා අපෙන් ඇඳුම් මිලදී ගන්න, ඔන්ලයින් අයිටම් මිලදී ගන්න හැමෝටම ගොඩාක් ස්තුතියි. ඉතින් අදත් ඒ වගේම අපි එක්ක රැඳිලා ඉන්න ඔයාලට ගොඩාක් ස්තුතියි. සබ්ස්ක්‍රයිබ් කරොත් ඔයාලට අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් අපේ කලෙක්ෂන් එකට තව අලුතින් ඇඳුම් ආවොත් ඒවා ඔයාලට දැනගන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යයෙන්ම වීඩියෝ එක බලන්න කලින් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. එතකොට නොටිෆිකේෂන් එකක් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන්ම. එහෙනම් වැඩි කතා නැතුව අද කලෙක්ෂන් එකේ අද මොනවාද අලුතින් ඇවිත් තියෙන්නේ කියලා අපි බලලා ඉමු. මෙන්න මේ ඩ්‍රෙස් එක අපි ගාවට ඇවිල්ලා තියෙනවා. මේකේ සුදු පාට ස්කිනි එක ඇතුලේ තියෙනවා. මේක උඩ ටොප් එක ජැකට් එක වගේ එක තියෙනවා. මේක සාමාන්‍යයෙන් ක්‍රොප් ටොප් එකක් වගේ තමා. මේ උඩ සාමාන්‍ය ස්කිනි එක චුට්ටක් ඇදෙනවා. ඒ කියන්නේ ඇදිලා ඇදිලා ගොඩාක් අර සවුත්තු වෙන රෙද්දක් නෙමේ. ඒක හරි හොඳ මැටීරියල් එකක්. ඒක නිසා ඔයාලට බය නැතුව ඒක මිලදී ගන්න පුළුවන්. මං දැන් මේ ඇඳුමේ මිනුම් ටික ඔයාලට කියන්නම්. මේ රෝස පාට එකේ අතක දිග අඟල් 19 හමාරයි. මේකේ උරහිස අඟල් 15යි. මේ ටොප් බ්ලවුස් එකේ දිග අඟල් 14 හමාරයි. ඒ කියන්නේ මේ ජැකට් එකේ දිග අඟල් 14 හමාරයි. ඔයාලට මේ රෝස පාට ටොප් බ්ලවුස් එක ඕන නම් ඔයාලට මේ ස්කින් එක නැතුව ඔයාලගේ තියෙන ඇඳුමකට උනත් පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේක ඇතුලෙන් අර ස්කින් එකට මහලා නැති නිසා ඔයාලට මේක වෙනම හරි ඔයාලගේ තියෙන ඇඳුමකට යූස් කරන්නත් පුළුවන්. මේ ලාජ් සයිස් එකක ඇඳුමක්. ඉතින් ඔයාලට මෙන්න මේ බ්ලවුස් එක රුපියල් 1450ක වගේ සුළු මුදලකට අපෙන් මිලදී ගන්න පුළුවන්. ඔයාලට අපෙන් ඕඩර් එකක් දාගන්න පුළුවන් දුරකථන අංක දෙක වෙන්නේ 077 24 60 65 සහ 076 944 70 13 කියන අංක. අංකවලට WhatsApp පණිවිඩයක් මාර්ගයෙන් මේ තොරතුරු ටික යොමු කරලා ඔයාට පුළුවන් අපෙන් ඇඳුම් මිලදී ගන්න. 13. එතකොට මේ ඇතුලේ ස්කිනි එකේ මේ අතට දිග 13 හමාරයි. ඒ කියන්නේ ඇදෙන්නේ නැතුව දිග අඟල් 13 හමාරයි. ස්ට්‍රෙච් වුණාම දිග තියෙනවා අඟල් 17ක් විතර. එතකොට මේ ස්කින් බ්ලවුස් එකේ ඇතුලේ ඉඳන් ඒ කියන්නේ අතේ ඉඳන්ම දිග අඟල් 14ක් තියෙනවා යටට යනකම්ම. අඟල් 14ක්. මේ අර පෙන්නුව ටොප් එකේම තද දම් පාට වගේ කලර් එකක්. මේක සයිස් XL. මෙහෙම කැම් එකට මං ලං කරලා පෙන්නන්නේ ඔයාලට ඇඳුමේ ක්වොලිටි එක බලා ගන්න සහ කොහොමද ඇඳුම, කොහොමද කියන්නේ ඇඳුමේ පාට කොහොමද කියලා බලා ගන්න. එතකොට ඔයාලට පේනවා මේ ඇඳුම කොච්චර ක්වොලිටිද කියලා, කොහොමද මහලා තියෙන්නේ. ඒ හැමදේම ඔයාලට පේනවා කිසිම ෆිල්ටර් එකක් යූස් කරලා නෑ. ඒ නිසා ඔයාලට මේ ඔරිජිනල් කලර් එකම තමයි මේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇඳුමේ මිනුම් බලන අතරතුර මං ඔයාලට මතක් කරන්නම් කෑෂ් ඔන් ඩෙලිවරි සහ බැංක් ඩිපොසිට් දෙකම කරන්න පුළුවන්. ඔයාලට කැමති විදියකට පේමන්ට් එක කරන්න පුළුවන්. ඔයාලට ඇඳුම ගත්තට පස්සේ පේමන්ට් එක කරන්නත් පුළුවන්, නැත්නම් බැංක් ඩිපොසිට් කරන්නත් පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි ඔයා තෝරගන්නවා නම් ඔයාගේ නම, ඇඩ්‍රස් එක, දුරකථන අංක දෙකක් සහ ඔයාගේ පෝස්ට් ඔෆිස් එක අපිට ටයිප් කරලා එවන්න WhatsApp. අපේ නම්බර් එක 077 24 60 65 හෝ 076 944 70 13 කියන නම්බර් දෙකෙන් එකකට ඔයා මැසේජ් එකක් දාන්න. මේකේ ෂෝල්ඩර් එක අඟල් 14යි. ඒ බ්ලවුස් එකේ උස අඟල් 15යි. ඇතුලේ තියෙන ස්කිනි බ්ලවුස් එකේ උස අඟල් 14යි. මේ ටොප් එකේ අතක දිග අඟල් 19 හමාරයි. මේ ඇතුලේ තියෙන සුදු පාට ස්කිනර් එකේ පළල අඟල් 14 හමාරක් විතර. ඒ අතරතුර මං පුංචි සඳහන් කිරීමක් කරන්න කැමතියි. DK Elegance වගේම DK Online Store කියලා YouTube channel එකක් තියෙනවා. ඒකේ අපි විකුණන්නේ smart kitchen, smart home items. ඒකත් ඔයාලට මෙන්න මෙතනින් මං සඳහන් කරන්නම්. ඔයාලට ඒ YouTube channel එකටත් ගිහිල්ලා බලන්න පුළුවන්. උරහිස අඟල් 14යි. සුදු පාට බ්ලවුස් එකේ. සුදු පාට බ්ලවුස් එකේ පළල. දැන් මම මේ ඇඳුමෙන් ඔයාලට සයිස් වලින් ගන්න පුළුවන් කලර්ස් ටික පෙන්නන්නම්. ඒ ඇඳුමේ ලාජ් සයිස් එකෙන් තියෙන පාට තමයි මේ. කලින් පෙන්නුව පාටම තමයි. එතකොට ඒ ඇඳුමේ XL size එකෙන් තියෙන පාට තමයි මේ. මේකේ ස්කින් එක කළු පාටට එන්නේ. මේකත් හරිම ලස්සනයි. එතකොට මෙන්න මේකත් XL. මේකේ ජැකට් එකේ ඇතුලේ කලර් එක සුදු, ජැකට් එකේ කලර් එක රෝස පාට.. මේ තියෙන්නේ ලස්සනම ලස්සන බැගී ටොප් එකක්. මේක ගොඩක් ගෑනු ළමයි ගොඩක් ඔය හයි වෙස්ට් ඩෙනිම් වලට ගොඩක් අඳිනවා. මේක හරිම ලස්සනයි. දැන් ඉන්න ගොඩක් ගෑනු ළමයි බැගී විදියට අඳින්න කැමති. චුට්ටක් අර ලොකුවට. අන්න එහෙම අඳින්න පුළුවන් එකක් තමයි මේක. ඉතින් මේක ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන් ඉතාම සුළු මුදලකට. මෙන්න මේ බැගී ටොප් එක රුපියල් 1350ක වගේ සුළු මුදලකට අපෙන් මිලදී ගන්න පුළුවන්. මේකේ ෂෝල්ඩර් එක ඒ කියන්නේ උරහිස අඟල් 20යි. බැගී ටොප් එකේ උස අඟල් 16 හමාරයි. මේ අතේ මෙතන ඉඳන් මෙතන දිග අඟල් 10යි. බස්ට් එක අඟල් 21යි. මෙන්න මේ ලස්සන අත්දිග බ්ලවුස් එකත් ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන් දැන්. මේ බ්ලවුස් එකේ ප්‍රයිස් එක රුපියල් 950යි. මේ මීඩියම් සයිස් බ්ලවුස් එකක්. බ්ලවුස් එකේ උස අඟල් 18යි. බස්ට් එක 15ක්. අඟල් 15යි. මෙන්න මේ මෙතන ඉඳන්ම අතේ දිග පල්ලෙහාට යනකම් අඟල් 27යි. මේක සයිස් XL. මෙන්න මේ ඇඳුම් දෙකෙන් බොහොම පොඩි ප්‍රමාණයයි අපි ගාව ඉතුරු වෙලා තියෙන්නේ. ඒක නිසා ඉක්මනින්ම ඕඩර් කරන්න. ඉක්මනින්ම මේ ඇඳුම් ඔයාගේ කරගන්න. මේකේ බස්ට් එක අඟල් 16යි. බ්ලවුස් එකේ උස අඟල් 17යි. මේ බ්ලවුස් එකේ අතක දිග අඟල් 26යි. අතේ දිග අඟල් 26යි. මෙන්න මේ ලස්සනම ලස්සන කියුට් බ්ලවුස් එක ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන් බොහොම සුළු මුදලකට. මම මේකේ මිනුම් දැන් කියන්නම්. මේකේ සයිස් එක මීඩියම්. 15යි. බ්ලවුස් එකේ උස මේකේ උරහිස අඟල් 15යි. බ්ලවුස් එකේ උස අඟල් 19යි. බස්ට් එක අඟල් 16 හමාරයි. අතක දිග අඟල් 8 හමාරයි. අඟල් 16 හමාරයි. අතක දිග අඟල් 8 හමාරයි. මේක සයිස් මීඩියම්. මේක ලාජ් සයිස් එක. මං ඒකේ මිනුම් දැන් කියන්නම්. මේකේ උරහිස අඟල් 15යි. මේකේ උරහිස අඟල් 15යි. බ්ලවුස් එකේ අතක දිග අඟල් 8 හමාරයි. බ්ලවුස් එකේ උස අඟල් 19 හමාරයි. බස්ට් එක අඟල් 17 හමාරයි. බ්ලවුස් එකේ මේ බ්ලවුස් එකේ ප්‍රයිස් එක රුපියල් 890යි. 19 හමාරයි. බස්ට් එක අඟල් 17 හමාරයි. මේ ලාජ්. මේ සයිස් XL එක. මේකෙත් ඇලෝන් කියලා ගහලා තියෙනවා. මේකේ උරහිස අඟල් 15යි, බ්ලවුස් එකේ දිග අඟල් 20යි, බ්ලවුස් එකේ අතක දිග අඟල් 8 හමාරයි, බස්ට් එක අඟල් 19යි. මේ මිනුම් කිව්වේ සයිස් XL වල. බස්ට් එක අඟල් 19යි. මේ සයිස් XL. මේ දැන් පෙන්නන්නේ බ්ලවුස් එකෙන් තියෙන කලර්ස්. මේ මීඩියම් එකේ තියෙන කලර් එක. මේ XL එකෙන් තියෙන කලර්ස් තුන තමයි මේ දැන් පෙන්නන්නේ. මේක මේක අතේ තියෙන මුදලට ෂොපින් කරන්න ආස ඔයාටමයි DK Elegance. ඒ නිසා අපි එක්ක දිගටම රැඳිලා ඉන්න. අපි දිගටම වීඩියෝස් දානවා. ඒ නිසා දිගටම අපි එක්ක රැඳිලා ඉන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපි එක්ක ඉන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. බයි බයි.